Ayrılan dayaları bölümde Yalım yakıtı ilerini Sandı bildir ve dukalı Kolada hatır Milon şakavi Bizim pavattını Dıkı şüveniye Mağın bazı parma sanıgı Hoda Adı api katakıran yani Samanı padı Api adı katakıran yani Mağatık avlamayı samanı padı Kutala ve peverim hakkı dağıtını Adıdarakini Geçerlikte bir parçada sambandırı gela aralığına kırın. Mülimun matakları gönlüm kutuye Eka şüveniye diyabı ikan gattı samanı padı. Samanı padı gelip yani muna madı. Bu tarafı matakaydı. Samanı padı yapki yani Api yamkisi deyak Munahari deyak aragene ikatak yani tavat nama. Munahari ikatak yani tavat nama. Vivide vivide numaraları mıkta andırın var ne buluva? Ete kurda ne yapıp kavu? Apı gider. Apı gider ete. Apı gider ki yani nume erim bu tarafta ki yani bunu tavat nam buda diye. Apı yine niyvesin diye. Yine gider ki yani bu mamın andırın var ne buluva niyvesin ki yani nume. Anne evvaki munahari apı garne munahari apı pavacıkana deyimde ki yani tavat nama saman. Eha saman tavat nama. Samanı padayak yiyela hadırın önü olmalı. Ondan. Api matakarakamın ekle şüveniye de girelim adı samanı padı. Ondan. Bir rupi peynan. Kavdu ne inni? Api rupi peynan aluva. Ette api verikir madri karını gini. Kavdu ne? Api amma. Kavdu ne? Api amma. Ondan. Amma. Kiyena padayak. Amma කියන පදේ වෙනකොට අපිට පාවිච්චි කරන්න පුළුවන් තවත් නම. පුතාල දන්නවද කියන්න බලන්න. හොඳයි. අපි බලමු. මග අම්මා කියන පදෙට තවත් සමාන පදයක් මව. හොඳයි. ඉතින් මම කියන බැලුවා. ඊළඟට බලමු අපි කවුද කියලා. මේ කවුද? අපි පාඩම් කරලා කරනවා. Birileri ne ama sakal dedik ki na tahta bu kadar kalır ki ne? Ben bakıyorum tahta ki ne kalır ede? Abi kiyanlar tahta mı? Abi tahta hangi numaranı bulan tahta ne ama? Tahta abi piya ki ne namin hangi numaranı? Tahta piya ki ne naminin hangi numaranı? Ama mama ki ne hangi numaranı? Tahta piya ki ne hangi numaranı? Hande. Pahasoyun apı da meyka andırın anı bulan padeye tam ne? Gasa diyan. Dediye ne? Gasa. Ondan. Bu tarihine maddak adı ekka basar edin. Yata ikiz şüreniye ve apı günü kanta gasa rikki ne tavatın ama? Okan mi? Rukka. Gasa. Saman padeye tam ay. Rukka. İnanın apı balık mı? Ne bu kandı? Vala bunu diyen ama gasa nacıya parçta. Vala bunu atılık mı? İle parayın ağabeyin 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 ahası Eğen ahası kiyenin padeyle Tavad samanı padeyi akabı balığı Güvenin ahası samanı padeyi tamayı Güvenin Ondan ilan bin türe balığı Kavudu mi? İlan mı kavudu mi? İle Akbide ilan kiyenin Rupaya hangun randı bulman tavat nama hiru. İle apit hangun randı bulman hiru ki. Ondan. Ondan bu. Oyalagi atayı diyen ama bintur'e Kutalagi pevarım patara gine Teech atayık. Teech atayın bintur'e gine kiyo. Kutalagi bintur'e arayın balayana Mekiyen deyva tiyen vana. Mulin ma balayana. Mee pintuğuyla dakiyna dene mona var. Bu dakdeval dene ane edin. Pintuğuyla pradana kota satarak dene var. Mee ekim meka bir arayın balımı. Ona adı neyin gelin. Apatı kiyana dene kiyana. Mulim abi. Mika vistara karım. Mee pintuğuyla vistara karım. Onda. Mulim na. Apı udeyna patan bak.
කාණ්ඩ උදින් අස්සට ඉර පායලා තියෙනවා නේද පුතේ? පස්සේ මොනවද තියෙන්නේ? ගියක් තියෙනවා. ඒ ඉස්සරහ තියෙන මොකක්ද? ගසක් තියෙනවා. මේ ගසේ වලට තියෙන නැති මොනවද පළතුරු තියෙනවා නේද? ගේ පිටිපස්සේ ගසක් තියෙනවා. ගස් දෙකක් තියෙනවා. ගෙදරින් ඉඳලා ලස්සන කුචි පාරකුත් තියෙනවා. මේ පාර දිගේ තමයි මේ කුචි බබා ඉස්කෝලේ යන්නේ. මේ කුචි පුතා ඉස්කෝලේ යන්නේ. මෙයා බෑග් එක අරගෙන සබත් දාලා පුතාලගේ වගේ නේද ඇඳුමින් සැරසිලා යයි ඉස්කෝලේ යනවා. තව මොනවාද? මෙයා ඉස්කෝලේට කොයි වෙලාවටද මේ? උදේ. මේ උදේ ඉර පාලා තියෙන වෙලාවට මොකද වෙන්නේ වටපිටාවේ? මේ ලස්සනට මල් පිපිලා මේ පාර දෙකටම මල් තියෙනවා. තව කවුද මේ ජීවිතේ ඉන්නේ? මේ ගෙදර ඉන්න පොඩි කුස් පැටියෙකුයි බඩු පැටියෙකුයි. මේ දෙන්න උදේම එළියට සෙල්ලම් කරනවා. කුචි පුතා ඉස්කෝලේ යනවා බලාගෙන දිනුන සෙල්ලම් කර කර ඉන්නවා. හොඳයි අපි ඊළඟ පිටුවේ ගියාම මෙයා ඉස්කෝලේ ගිහින් මේ කුචි ළමයා පුතා ඉස්කෝලේ ගියාට පස්සේ අම්මෝ මොකද කරන්නේ? හොඳ අම්මෝ දෙන්න එළියට ඇවිල්ලා අම්ම ගෙදර වැඩ ටික ඉවර කර ගන්නවා. ඉවර කරලා අම්මා එනවා එළියට ඇවිල්ලා මොකද කරන්නේ? මිදුලා දුක ගන්නවා පාර මේ පිරිසිදු කරනවා නේද? ගස්වල කොළ වැටිලා අපිරිසිදු වෙලා තියෙන මේ මිදුල ලස්සන පිරිසිදු කරනවා. ඉතින් මේ මල් පිපිලා තියෙනවා. තව මොනවාද? පළවෙනි පිටුරට වඩා වැඩිපුර මොනවද මේ පිටුරේ තියෙන්නේ? කුරුල්ලෝ ඉන්නවා. මේ කුරුල්ලෝ ඇවිල්ලා මොකද කරන්නේ? උදේම කුරුල්ලෝ ඇවිල්ලා කලතුරු කනවා. කැම්ස් හොයාගෙන එනවා නේද? මේ අත්තකට වෙලා ඉඳගෙන කුරුල්ලේ ක්‍රීන පෙටියේ මේගොල්ලෝ ඔන්න කතා කර කර ඉන්නවා. සෙල්ලම් කරනවා. මේ මිදුලේ තියෙන මල්, මේ මිදුලේ තියෙන කලතුරු, මේවට තමයි මේ ලස්සන කුරුල්ල සම්මානය දෙන්නේ. මේ පොංචි බලපෙඩිය පළවෙනි පින්තූරේ හිටපු පොංචි බලපෙඩිය අම්මා ගාවට ගිහලා වාඩි වෙලා ඉන්නවා. අම්මගේ තනියට ඇවිල්ලා ඉන්නවා නේද? පුතාලගෙත් එහෙමයි නේද? ඉන්නනේ පුංචි බලපෙඩාව, පුස්පෙඩාව එකද අපේ කකුල් වල දෙවටි දෙවටි ඉන්න තමයි ආසක්. උනා අම්මා අතුගානක බලපෙඩිය ඉන්නවා. ඊළඟ පින්තූරේ බලමු. උණ දවල් වෙනවා. දැන් දවල් වුණාම කුරුල්ලෝ කෑම කනවා. කුරුල්ලෝ කෑම කාලා බඩු පුරවගෙන යන යනවා ඉගිරිනවා තව තැනකට යනවා. එතකොට මොකද මේ කවුද මේ ඉන්නේ? පුංචි මල්ලි කෙනෙක් ඉන්නා නේද? පුංචි මල්ලි කවුරුණ කන්නේ බලාගෙන ඉන්නේ. මෙතන ඉන්නවා මේ පාර දිගේ කවුද ඉන්නේ? මේ උදේ ඉස්කෝලේ ගිහින් මල්ලි එනකම් මල්ලි බලාගෙන ඉන්න දුරගාවට වෙලා. අයියව දැක්ක ගමන් මොකද කරන්නේ මේ බලපෙඩිය? අයියත් එක්කම ගෙදරට යනවා නේද? අයියගේ යාළු අයියගේ සුරතලා. ඔන්න පෝස්ට් වෙලියෙන් සෙල්ලම් කර කර ඉඳලා අයියව දැක්ක විතර අයියත් යනවා. ඔන්න සෙල්ලම නවත්තලා ඔන්න අයියගාට යනවා. ඔන්න මුදේ දැන් උදේ අම්මා අතුගාලා පිරිසිදු කරපු මිදුල මුලම් නැවිලා කුරුල් වෙලිලා මේ ගස්වල වහනකොට සමහර වෙලාවට වෙලිච්ච පොලෙන් බිම වැටෙනවා නේද? කුලකට කොළ වැටිනා. ඔන්න දැන් චුට්ටකට අපිරිසිදු වෙන්නේ නැහැ ඉන්නේ. ने සෙල්ලම් කරන්නේ නැහැ. කවුරුල වැටෙනකොට මේ අපේ කවුරුල වැටිලා මොකද වෙන්නේ? අපි ගෙවල් ඇතුළට වෙලා ඉන්නේ නේද? එතකොට රෑ වේගෙන එනවා කියන එක අපිට හොඳටම පැහැදිලි වෙන්නේ හඳ ඇවිල්ලා තියෙන්නේ නේ අහසට හඳ පායලා. කවුරු මුනේ මේ හඳ වටේට ඉන්නේ? හඳ වටේට කවුද ඉන්නේ? තරු පොකුරු තියෙනවා නේද? මේ තරු පායලා හඳ පායලා ඔන්න අපිට පරිසරය අඳුර වේගෙන ඉන වෙලාව ලස්සනට පිපිලා තිබුණ මල් වලට මුදල යන්නේ. මල් ඉර දිහා මෙහෙම බලාගෙන ඉන්න ලස්සන මල්
Taru,
අංගරට අපි තාරකා කියන නමිනුත් හඳුන්වනවා. තරු තාරකා කියන නමිනුත් හඳුන්වනවා. හොඳයි. නැවත වරක් අපි කියමු. මොකද මේ ගෙදර නිවස දෙවෙනි එක පාසල අපිට හඳුන්වන්න පුළුවන් විදුහල. උදාර මාතෘක කියන්න. මොකද මේ වෙන්නේ? ඔළුව සමාන වචනයක් හිස. පාර මාර්ගය. පාර මාර්ගය. තරු තාරකා. තරු තාරකා. හොඳයි. හොඳයි. අපි දැන් මේ පින්තූර කිව්වේ ආයතසු කරගෙන වාක්‍ය ගොඩනගන්නයි යන්නේ. ඒ කියන්නේ වාක්‍ය නිර්මාණය කරන්නයි යන්නේ. හොඳයි. අපි බලමු පළවෙනි පින්තූරේ. ලස්සන ගයක් පේනවා. මොන මේක අපේ ගෙදර. ඒක අපේ ගෙදර. හරිම ලස්සනයි. මොන අපි වාක්‍යයක් විදිහට, වැකියක් විදිහට ලියද්දී අපේ ගෙදර ලස්සනයි. අපේ ගෙදර ලස්සනයි. උදාහරණ දෙන්න ඇති මේ පින්තූරයෙන් පෙන්වන දේ මම රතු පාටින් ලියලා තියෙන්නේ. ඉරක් ඇඳලා යටි ඉරක් ඇඳලා රතු පාටින් විශේෂයෙන් පෙන්වලා තියෙනවා. එහෙනම් පුතේ මේ ගෙදර කියන වචනයට සමාන වචනයක් තමයි ඊළඟ වාක්‍යෙම අපි දෙන්න යන්නේ. ඒ කියන්නේ මේ පින්තූරයම වචන දෙකක් භාවිතා කරන සමාන පද දෙකක් භාවිතා කරන එකම පින්තූරේ විස්තර කිරීම. අපේ ගෙදර ලස්සනයි. අපේ නිවස ලස්සනයි. ගෙදර ගෙදරට කියන තවත් සමාන පදයක් නිවස. ඉතින් එකම දේ එකම පින්තූර ගැන මම වචන දෙකක් සමාන වචන දෙකක් භාවිතා කරලා කියවමු. හොඳයි. උතල මාතෘක කියවමු. අපේ ගෙදර ලස්සනයි. අපේ නිවස ලස්සනයි. හොඳයි. අපි බලමු ඊළඟ. කොහෙද මේ ළමයා යන්නේ? පැන්සලක් අරගෙන, පොතක් අරගෙන, බෑග් එක දාලා නේ? උතල ඉස්කෝලේ යනකොට වගේ නේද? ළමයා පාසලට යනවා. ළමයා පාසලට යනවා. පාසල. මේක තමයි අපි භාවිතා කරන වචනේ. අපි මේකට තමයි සමාන වචනයක් හොයන්නේ. ළමයා විදුහලට යනවා. ළමයා විදුහලට යනවා. පාසලට තවත් සමාන වචනය විදුහල. හොඳයි. තුමිනි වාක්‍ය ලස්සට ඔළුව පීරපු ළමයෙක් නේද? ළමයා ඔළුව පීරලා. ළමයා ඔළුව පීරලා. දැන් අපි බලමු ඔළුව කියන වචනේ මේ රතු පාටින් පෙන්නලා තියෙන ඔළුව කියන වචනයට තවත් සමාන පදයක්. ළමයා හිස පීරලා. අපි ඔළුවට කියනවා හිස කියලා. එහෙනම් ළමයා හිස පීරලා. හොඳයි. හතරවෙනි වාක්‍ය අම්මා පාර අතු ගානවා. අම්මා පාර අතු ගානවා. අම්මා මාර්ගය අතු ගානවා. අම්මා මාර්ගය අතු ගානවා. එනම් පාර කියන පදයට සමාන පදේ තමයි පුතේ මාර්ගය. හොඳයි. දැන් මම හිතනවා පුතාලට සමාන පද ගැන පුංචි අවබෝධයක් ආවා කියලා. අපිට අපි මේ වචන කිහිපය විතරයි පුතේ
අදට පාවිච්චි කරන්නේ අද භාවිතා කරන්නේ සමාන පද පුතලගිය අවුරුද්දේ නැත්නම් පළවෙනි ශ්‍රේණියේ ඉගෙනගත්ත සමාන වචන ටිකක් මතක් කරගෙන අද අපි තවත් සමාන වචන කීපයක් ඉගෙන ගත්තා. අපි තව එකක් බලමු. මොකද මේ අහසේ මොනවද තියෙන්නේ බබලන්නේ තාරකා කියමු. තාරකා අහසේ බබලනවා. තාරකා කියන්නේ මොනවද? තරුවලටමයි නේද? තරු අහසේ බබලනවා. තාරකා අහසේ බබලනවා. එකම වාක්‍ය සමාන පද දෙකක් භාවිතා කරලා අපි කියලා පෙන්නමු. හොඳයි. මේ පතු පාඩියේ තියෙන පද තමයි මුතේ සමාන පද කියලා අපි ඉගෙන ගත්තේ. හොඳයි. අපි ඊළඟ කොටසට යමු. දැන් අපි සමාන පද ඉගෙන ගත්තනේ. සමාන පදයක් කියුවේ මොනවා හරි අමාර දෙයකට අපි කියන්න පුළුවන් තවත් නම. මෙතනදී අපි ඉගෙන ගන්නවා විරුද්ධාර්ථ පද. විරුද්ධ. මොකද මේ වචනේ තේරුම? විරුද්ධයි කියන්නේ සමානයි කියවම ඒකටම කියන්න තවත් නම. නමුත් විරුද්ධයි කියවම සම්පූර්ණයෙන් වෙනස් පදයක්. විරුද්ධ පදය කියන්නේ සම්පූර්ණයෙන් වෙනස් පදයක්. හොඳයි. අපි බලමු මොනවාද අපි එක වශයෙන් ඉගෙන ගත්තේ, එක ශ්‍රේණියෙන් ඉගෙන ගත්තේ. මුලින්ම ඒක මතක් කරගෙන ඉමු. පින්තූර දෙකක් තියෙනවා. පුතාලට මෙයාට පින්තූර දෙකක් තියෙනවා. මෙතන ඉන්නේ කවුද? විචාකාරයෙක් නැත්නම් අපි කියනවා මායම් කරන කෙනෙක්. ක්ලම් කෙනෙක්. හොඳයි. මෙයාගේ උරහිස උඩ තවත් කෙනෙක් ඉන්න දෙන්නෙක් ඉන්නවා. පුංචි විචාකාරයා කොහෙද ඉන්නේ? කුයිකිනාගේ උඩ. එයාගේ උඩ. එතකොට ලොකු විචාකාරයා කොහෙද ඉන්නේ? යන්නේ යට. එනම් පළවෙනි වචනය උඩ යට. උඩ යට. තේරුණාද? අපි බලමු ඊළඟ එක. මොනවද පුතේ මේ තියෙන්නේ? ගොඩක් කන්න ආසක්. අපි ගොඩාක් කැමති පළතුරක් නේද? හොඳයි. බලමු ගමන් අපිට ලොකු වෙනසක් පේනවා. එකක් ලොකුයි අනික කුඩයි. එකක් ලොකුයි අනික කුඩයි. හොඳයි. අපි මේක දිගට ගන්නවා. තවත් වචනයක්. ලොකු පොඩි. එකක් ලොකුයි අනික පොඩි. ලොකු පොඩි එනම් සම්පූර්ණයෙන්ම වෙනස්, විරුද්ධයි. එකට විරුද්ධයි. ලස්සන මූණ දෙකක් තියෙනවා. ලස්සනයිද? ඔන්න මට හම්බෙනවා අයිස්ක්‍රීම් එකක්. මට හම්බෙනවා අයිස්ක්‍රීම් එකක්. මම ගොඩාක් කැමති. ගොඩාක් කැමති. හරිම ආසාවේ ගන්නවා. නන්ද ටීචර් හෝම්වර්ක් ගොඩාක් දෙනවා. මොකද වෙන්නේ? අස නැහැ නේද? අකමැති. අස කෑමක් කමුණාම කැමති. හෝම්වර්ක් ගොඩක් දෙනවා මොකද? අකමැති. හොඳයි පුතේ. අපි බලමු මොකද වචනේ අපි ඉගෙන ගන්න. කැමති, අකමැති. අපි මුණින් පෙන්නන්න පුළුවන් නේ. අපි ආසාවෙන් දෙයක් ගන්නකොට අපි මුණ දෙයගේ කැමැත්ත. එහෙනම් අපි අස නැති දෙයක් මොකද පෙන්නන්නේ? අකමැති. මේ වගේ මුණ. හොඳයි. අපි යමු ඊළඟ. අයිම පින්තූර දෙකක් තියෙනවා. මෙයා මොකද කරන්නේ? මෙයා බන්ස් නැත්නම් බනිස් පිටි කෑම කාලා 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 මොකද වෙලා තියෙන්නේ? මෙයා ටක් මහතයි. දැන් ගොඩක් මහතයි. අනේ මෙතන පිරිමිලා මෙයා මොකද වෙලා තියෙන්නේ? මෙයා හොඳටම කෙට්ටුයි. මෙයා මහතයි. මෙයා කෙට්ටුයි. මහතයි කෙට්ටුයි අපිට අදින් පෙන්වන්න පුළුවන් නේද? හොඳයි. මහතයි කෙට්ටුයි. මහතයි කෙට්ටුයි.
අයියා කෙනෙක්ගේ ළඟින් කෙනෙක් වෙයි. උතරගේ වලලත් ඇති අයියායි ළඟින්. මේ අයියා කොහොමද? අයියා උසයි. අයියා උසයි. මේ අයියා උසයි. උඩින් ළඟින් මිටි උස මිටි උස මිටි. හොඳයි. අපි බලමු වචන දෙක. උස මිටි සම්පූර්ණ වෙනස් මියා ගොඩක් උසයි. මෙයා ඊළඟ කෙනා ළඟින් ගොඩක් මිටි. හොඳයි. දැන් උදාහරණ මතක් වුණා අපි එක ශ්‍රේණි දෙකකින් ගත්ත විරුද්ධාර්ථ පද. දැන් අපි ඉගෙන ගමු අලුත් වචන කීපයක්. නැවතත් මම ගන්නවා පළවෙනි පින්තූරේ. මේ පින්තූරේ මාලෙන් අපි බලමු. හොඳයි. පළවෙනි පින්තූරේ මේ පුංචි ළමයා බෑග් එකක් දාගෙන සපත්තු දාලා අලුත් මේ යුනිෆෝම් එකක් නැත්තම් නිල ඇඳුමක් ඇඳලා මෙයා කොහෙද යන්නේ? පාසල් යනවා. මෙයා මොකද මේ කරන්නේ? යනවා. මෙයා මොකද කරන්නේ? යනවා. ඊළඟ පින්තූරේ පාසල ඇරුණාම පුතාල මොකද කරන්නේ? ගෙදර එනවා නේද? මේකේ යනවා. මේකේ එනවා. එහෙනම් යනවා කියන එකේ විරුද්ධාර්ථ පදය එනවා. හොඳයි. බලන්නක පේන තියෙනවා. යනවා එනවා. ඊළඟට අපි බලමු. තව මොනවාද අපිට මේ පින්තූරයේ ඇසුරෙන් මොනවාද ගන්න පුළුවන් විරුද්ධාර්ථ පද? මෙතන තියෙනවා ලස්සන මල් පිපිලා. මේ ලස්සන උදේ ඉලක්කේ ඉර එනවත් එක්කම ඉර පායමත් එක්කම ලස්සන මල් පිපිලා තියෙනවා. එතකොට ඊට පස්සේ හඳ පායනවත් එක්ක ඉර පායන්නේ මල් පිපිලා හඳ පායනකොට මොකද වෙන්නේ? මේ මල් ටික එකම ආයමත් හර වෙනවා. ඉර පායනකොට මල් පිපෙනවා හඳ පායගෙන එනකොට මල් හර වෙනවා. තවත් බලන්න පුළුවන්. හොඳයි. මේ ඉදිරිපස මේ ගෙදර ඉදිරිපස ඉදිරිපස කියන්නේ ඉස්සර. ඉස්සර මොනවද පුතේ මේ තියෙන ලස්සන මල් තියෙනවා නේද? මේකේ ඉස්සරේ තියෙන මල්. මල් ගස්. හොඳයි. ඊළඟට මේ ගේ පිටිපස්සේ මේ හැම පින්තූරෙම තියෙනවා ගේ පිටිපස. ගේ පිටිපස මොනවද තියෙන්නේ? ගස් තියෙනවා. ඒවා මල් ගස්ද? නැහැ, ලොකු ගස්. ගේ ඉදිරිපස තියෙනවා මල් ගස්. ගේ පිටුපස තියෙනවා ලොකු ගස් කීපයක්. ගස් දෙකක්. එහෙනම් ඉදිරිපස ඉදිරිපස පිටුපස ඉදිරිපස පිටුපස. එහෙනම් මෙතනක් තියෙනවා අපිට තව ඉගෙන ගන්න වචනයක්. තව මොනවද තියෙන්නේ? දැන් මේ පින්තූරේ දෙවෙනි පින්තූරේ මේ කවුද මේ ඉන්නේ? උතරම කියන්න පුළුවන් කවුද මේ? මෙතන ඉන්න කුරුල්ලෝ. කුරුල්ලෝ උතර කරන්නේ. කුරුල්ලෝ කොහෙද බිම දිගේ යන්නේ? නෑ, යන පියාඹනවා නේද? ඒක ගොඩාක් ඉහළ අහසේ. ඉහළ ඉහළ අහසේ මේ කුරුල්ලෝ පියාඹනවා. එතකොට මෙන්න මෙතන බලන්න ඉන්න ඉහළ ඉන්න ඉහළ කියනකට විරුද්ධ පදයක් කොහෙද? මොනවද තියෙන්නේ? ඉහළ මොකක්ද තියෙන්නේ? මෙතන ඉන්නවා පුංචි බලුපැටියෙ. මේ බලුපැටියගේ ගහේ කොහෙද ඉන්නේ? ගහේ පහළ පහළ කොටසට වෙන්න නේද? මෙයා නැගලා තින්නේ නෑ, මෙහෙ ඉන්නේ. එහෙනම් ඉහළ පහළ අපි මෙයා වලගෙන වචනේ ගොඩ නගමු. ඉහළ පහළ. හොඳයි. අපි දැන් බලමු මොනවාද අපිට ගොඩනගා ගන්න පුළුවන් වචන කියලා. නැවත පළවෙනි එක යනවා එනවා. පුතලටත් පුළුවන් මාත් එක කියන්න. යනවා එනවා. මොකද මම මේ වචන කිව්වා? ඉදිරිපස පිටුපස. මල්ගස් ඉදිරිපස තියෙන්නේ මල්ගස්, පිටුපස තියෙන්නේ ලොකු ගස්. ඉදිරිපස පිටුපස.
පිපෙනවා පරලෙනවා මොනවද වෙලා තියෙන්නේ උදේට ඉර පායනවත් එක්ක ලස්සනට මල් පිපෙනවා නේ මොන බලන්න ඊළඟට පරවෙනවා හේට හද පායනවත් එක්ක මොකද වෙන්නේ හවස වෙනකොට මල් පරවෙනවා පිපෙනවා පරවෙනවා ඊළඟට ඉහළ පහළ ඉහළ පහළ ඉහළ අහසේ මෙන්න මේ කුරුල්ල ටික ඉගෙනනවා නේද? නැත්තම් පහළ මේ කොළ වැටිලා තියෙනවා. පහළ කොළ වැටිලා තියෙනවා. නැත්තම් මේ පහළ ඉන්නවා කවුද මේ ඉන්නේ? පුංචි බලු පෙඩියෙක් ඉන්නවා. ඉතින් උදේට යනකොට අම්මගේ ලස්සනට මේ පුතා ඉස්කෝලේ ගියාට පස්සේ අම්ම මොකද කරන්නේ? විදුල පිරිසිදු කරනවා නේද? එතන තියෙනවා හරිම ලස්සනට පිරිසිදු කරනවා. අම්ම පිරිසිදු කරනවා. හැබැයි ටිකක් දවල් වෙනකොට මොකද වෙන්නේ? කුලක ඇවිල්ලා මොකද වෙන්නේ? අපි ලස්සන කොළ වැටිලා විදුල හැදි වෙලා නේද? එතකොට අපි කියනවා විදුල පිරිසිදු කළා. දැන් අපිරිසිදු වෙලා නම් මොකද වචනේ? පිරිසිදු අපිරිසිදු පිරිසිදු අපිරිසිදු නැවත අපි කියවමු යනවා එනවා ඉදිරිපස පිටුපස පිපෙනවා පරවෙනවා ඉහළ පහළ පිරිසිදු අපිරිසිදු ඔන්න පුතේ මෙන්න මේ වචන පහ තමයි මම තෝරගත්තේ පුතාලත් එක්ක කතා කරන්න හොඳයි අපි ඊළඟට බලමු අපි මේ විරුද්ධ පද කීපයක් භාවිතා කරලා කොහොමද වැකි ගොඩ නගන්නේ කියලා. හොඳයි. මම වෙනත් පිටුවක් ගත්තා. නමුත් ඒ අපි ගත්ත වචනවල අදහස පෙනෙන විදිහට අපි බලමු පිටුවේ තියෙන අදහස පෙනෙන විදිහට. එහෙනම් අපි කියුවා මෙතන තියෙන ගෙයක්. පුතාලට පේනා නේද? ගෙයක් තියෙනවා. මේ ගෙදර මේ මාර්ගික තියෙන්නේ කොහෙද? ගෙදර කොහෙද මේ මල් තියෙන්නේ? ඉදිරි පස. එතකොට මල් ගස් තියෙනවා මේ පුතාලට තියෙන මල් ගස් තියෙනවා ඉදිරි පස. දෙවෙනි බිඳුවේදී ගෙදර තියෙනවා ඉස්සරහින් මේ මොනවාද පිටිපස්සෙන් තියෙන්නේ? ගේ පිටුපස මොනවාද තියෙන්නේ? ලොකු ගස් තියෙනවා. හොඳයි. අපි වාක්‍යයක් හදලා කියමු. පළවෙනි බිඳුවෙන් පෙන්නන්නේ නිවස ඉදිරිපස මල් ගස් තිබෙනවා. නිවස ඉදිරිපස මල් ගස් තිබෙනවා. සරින් තියෙන දේවල් ඉදිරිපස. හොඳයි. දැන් මම මේ වාක්‍යයේ රතු පාටින් ලියලා රතු පාටින් ඉරක් ඇඳලා යටින් ඉරක් ඇඳලා කියන වචනයට විරුද්ධ පදයක් තමයි ඊළඟ පින්තූරේදී අපි හොයන්නේ. එහෙනම් ඉදිරිපස කියන එකේ විරුද්ධ පදය මොකද්ද? පිටුපස. එහෙනම් අපි කතා කරන්නේ පස් ගැන. හොඳයි අපි බලමු. නිවස පිටුපස නිවස පිටුපස ගස් තිබෙනවා. නිවස පිටුපස ගස් තිබෙනවා. හොඳයි. නිවස ඉදිරිපස මල් ගස් තිබෙනවා. ඉදිරියෙන් පෙන්වන විදිහට ඊළඟ බිඳුවේ නිවස පිටුපස ගස් තිබෙනවා. හොඳයි. අපි ඊළඟ වාක්‍යයට යමු. මොකද මේ බිඳුවෙන් කියන්නේ? පස්සර බිඳුවරයක් කුරුල්ලෝ ඉන්නවා. මෙයාලා මොකද මේ කරන්නේ? ඇවිදිනවද? නැහැ. මෙයාලා පියාඹනවා කුරුල්ලෝ අහසේ. අහසේ ගොඩක් උඩ. එහෙනම් ඉහළ අහසේ මෙයාලා පියාඹනවා. ඉහළ අහසේ කුරුල්ලෝ පියාඹනවා. ඉහළ අහසේ කුරුල්ලෝ පියාඹනවා. මෙයාලා සතුටින් ඉහළ අහසේ පියාඹනවා. අපි බලමු ඊළඟට. ගසක් තියෙනවා. පුංචි බලු පෙටියෙක් ඉන්නවා. මේ බලු පෙටියෙන් කොහෙද? ගස යට. එහෙනම් ඉහළ මොකද කිව්වේ විරුද්ධ පදය? පහළ. ගසට පහළ බල්ලෙකු සිටිනවා. ගසට පහළ බල්ලෙකු සිටිනවා.
කුෂි බලුවට එන්න ගසේ පහළේ. ගස උඩින්නේ නෑ. පහළ. එනම් ඉහළ. ඉහළ කියන වචනේට විරුද්ධ පදය පහළ. ඉහළ කියන වචනේට විරුද්ධ පදය පහළ. හොඳයි. ආ. මේ කවුද ඉන්නේ? කුෂි ළමේ. බලමයා මොකද කරන්නේ? බෑග් එක අරගෙන පැන්සල් අරගෙන පොත් අරගෙන පුතාල වගේ ඉස්කෝලේ යනවා. ළමයා පාසල් යනවා. මොකද කරන්නේ? යනවා පාසල් යනවා. ළමයා පාසල් යනවා. ඔන්න පුතාල වගේමයි මේ හෝම්වර්ක් බුක් එක අතින් අරගෙන පාසල් ඉවරුනහම මොකද කරන්නේ? දුවගෙන දුවගෙන යන්නේ කොහෙද? ගෙදර. එහෙනම් අපි උදේට ගෙදරින් පාසලට යනවා. හවසට නැවත ගෙදරට එනවා. ළමයා පාසලින් යනවා. යනවා කියන පදයට විරුද්ධ පදය තමයි එනවා කියන්නේ. ළමයා ගෙදර එනවා. පාසල ඇරිලා මොකද කරන්නේ? ළමයා ගෙදර එනවා. හොඳයි. ඊළඟ බිඳුවෙන් පෙන්නනවා ලස්සනට ඉර පායපු දවසක අපිට මෙන්න මේ විදිහට ලස්සන මල් පිපිලා තියෙනවා දකින්න පුළුවන් නේද? හොඳයි. අපි වාක්‍යයක් හදමු. උදයට මල් පිපෙනවා. උදයට මල් පිපෙනවා. උදේට තමයි මල් පිපෙන්නේ. මේ මොකද වෙලා තියෙන්නේ? සාමාන්‍යයෙන් මලක් පිපුණාම කොහොමද පුතේ? එයා ඉර දිහා නේද බලන්නේ? ලස්සනට මේ විදිහට මල් පිපිලා ඉර හැරෙන හැම පැත්තට එයාලා හැරෙන බලනවා. නමුත් හවසට ඉර වැහලා තියපුවම මොකද වෙන්නේ? අර මේ විදිහට පිපිච්ච මල් මොකද වෙන්නේ? බිම බලා ගන්නවා. එයාලා බිම බලා ගන්නවා නේද? ඒ කියන්නේ අපි මොකද්ද? පිපෙනවා කියන මෙතන පිපෙනවා කියන පදයට විරුද්ධ පදේ මොකද්ද? පරවෙනවා. හවසට මල් පරවෙනවා. හවසට මල් පරවෙනවා. උදේට මල් පිපෙනවා. හවසට මල් පරවෙනවා. හොඳයි. තවත් පින්තූරයක්. මේ මොකද කරන්නේ? කවුද මේ පාර අතු ගන්නේ? අපි ඉස්සෙල්ලා අපි දැක්ක පින්තූරෙ ඉන්නේ කවුද? අම්මා. අම්මා පාර අතු ගන්නවා. එහෙනම් මම යොදා ගන්න වචනේ තමයි අතුගාන. මොකද කරන්නේ? පිරිසිදු කරනවා. පිරිසිදු කරනවා. අම්මා මිදුල පිරිසිදු කරනවා. අම්මා මිදුල පිරිසිදු කරනවා. එහෙනම් පිරිසිදු කියන මේ රතු පාටින් කියපු වචනේ තමයි අපි විරුද්ධාර්ථ පදයක් සොයන්නේ. අම්මා උදේට ලස්සන පිරිසිදු කරපු මේ මිදුල ටිකක් දවල් වෙනකොට හවස් වෙනකොට මොකද වෙන්නේ? ගස්වල කොළ හැලිලා උලකට මේ නැවතත් මිදුල මොකද වෙලා තියෙන්නේ? අපිරිසිදු වෙලා නේද? හොඳයි. ගස්වල කොළ නැතිලා මිදුල අපිරිසිදු වෙලා මොකද වෙලා තියෙන්නේ? ගස්වල කොළ නැතිලා මිදුල අපිරිසිදු වෙලා. හොඳයි. පිරිසිදු කියන වචනේ විරුද්ධ පදය අපිරිසිදු. අපිරිසිදු. හොඳයි. මේ වචන කීපය පුතාලා හොඳින් මතක තියාගන්න පාඩම් කරන්න. පුතාලට වාක්‍ය හදනකොට පුතාලට මේ වචන භාවිත කරන්න පුළුවන්. හොඳයි. අපේ පළවෙනි කොටස ඉවරයි පාඩමේ. දැන් අපි ඊළඟ කොටසට යමු. ඔයාලගේ සිංහල කියවීම පොත. ඒ කියන්නේ මෙන්න මේ පොත අතට අරගෙන ටීචර්ත් එක්ක ඊළඟ කොටසට එකතු වෙන්න. හොඳයි. අද අපි කරන්න යන පාඩම හැමෝම දින. හැමෝම දින. ඒ කියන්නේ පාඩම අංක පහ. එද මේ පාඩම. හොඳයි පුතේ. ටීචර් පාඩම කියලා දෙන්න. කියලා දෙන්න අපි ප්‍රශ්න වලට උත්තර සොයමු. හොඳයි. මාත් එක්ක හැමෝම කියවන්න එකතු වෙන්න. හැමෝම දින. පාසලේ ක්‍රීඩා උත්සවය අදයි. හැමෝම තරඟවලට සූදානම් වෙලා පාසලට ගියා. නිවේදනයක් ඇසුණා.
කරුණාවෙන් සවන් දෙන්න කරුණාවෙන් සවන් දෙන්න දිවිමේ තරගය ආරම්භ කිරීමටයි මේ සූදානම. මෙම තරගය සඳහා සහභාගී වන දෙවන ශ්‍රේණියේ ශිෂ්‍යයන් ආරම්භක ස්ථානයට එන්න. කරුණාවෙන් සවන් දෙන්න. කරුණාවෙන් සවන් දෙන්න. දිවිමේ තරගය ආරම්භ කිරීමටයි මේ සූදානම. මෙම තරගය සඳහා සහභාගී වන දෙවන ශ්‍රේණියේ ශිෂ්‍යයන් ආරම්භක ස්ථානයට එන්න. යන්න යන්න ඉක්මනට යන්න. නිපුන් යන්න. මාධවන් යන්න. මනුක රෂී සංජය නිපුන් මාධවන් සහ ටිරෝ ආරම්භක ස්ථානයට ගියා. එක පෙරට හිටගත්තා. ආරම්භක සංඥාව නිකුත් වුණා. එන්න හැමෝම එක පෙරට දුවනවා. සමවෙන අන්න හැමෝම එක පෙරට දුවනවා. නිපුන් ඉදිරියෙන් රෂීඩ් ඊළඟට. චිරෝන් ළඟින්ම සංජය. දුවනවා දුවනවා හැමෝම වේගයෙන් දුවනවා. නිපුන් පළවෙනිය වෙයි නේද? අනේ අන්න නිපුන් වැටුණා. නිපුන්ට රිදුනද දන්නේ නැහැ. අනෙක් අයත් නිපුන් ළඟින් නැවතුණා. අපිත් යමු නිපුන්ට උදව් කරමු. හැමෝම නිපුන්ව මට කරගත්තා. මනුක දන නිසාත ගානවා. රෂී ඩොල්ව අත ගානවා. හොඳ යාළුවෝ. පුතාල වගේම හොඳ යාළුවෝ. කෙනෙකුට කරදරයක් වුණාම මොකද කරන්නේ? එයාට උදව් වෙන්න ඕනේ. නිපුන් අපිට පරාද වෙන්න බෑ. අපි ආයෙත් දුමු. රෂීඩ් කිව්වා. රෂීඩ් හා මාධව නිපුන්ගේ අත අල්ලා ගත්තා. ක්‍රීඩා පිටියේ හැමෝම අපුඩි ගැසුවා. නිපුන් එක්ක යාළුවෝ ඔක්කොම තරගයේ එකවර නිම කළා. අපි හැමෝම දිනු. සතුටින් කිව්වා. හොඳයි පුතේ. ලස්සන කතන්දරයක්. යාළුවෝ කීප දෙනෙක් ඉක්මනට ළමෙන් පුතාලා පුතාලගේ ක්‍රීඩා උත්සවයේදී විවිධ තරගවල සහභාගී වෙනවා. ඒ වගේ මේ යාළුවෝ හොඳම යාළුවෝ දෙක ශ්‍රේණියේ යාළුවෝ තමයි මේ තරගෙට සහභාගී වුනේ. මොකද මේ තරගය දුවන තරගයක් නේද? එහෙනම් යාළුවෝ ටික තමයි දුවන්න ඉදිරිපත් උනේ. ඉතින් පුතේ මේ දුවනකොට එක යාළුවෙක්ට මොකද උනේ? එයා වැටුණා. එයා වැටුණා. ඉස්සරහින්ම දුවපු යාළුවෝ නිපුන්. එයා වැටුණා. ඉතින් වැටුණාට පස්සේ දුවපු අනේ තරගකරුවෝ මෙයාගේ යාළුවනේ. එතකොට තමයි යාළුවා වැටුණාට පස්සේ අනිත් අය තරගේ නවත්තලා ඒගොල්ලෝ නිපුන් වැටිච්ච තැනට ඇවිල්ලා නැවතත් නිපුන්වන් එකතු කරගෙන තමයි දුවන්න උත්සාහ කරේ. කියන්නේ ගොඩාක් හොඳ ගුණාංගයක් නේද? අපේ යාළුවෙක්ට කරදරයක් වෙච්ච වෙලාවක නැත්නම් යන්න කර දාගන්න බැරි වෙච්ච වෙලාවක අපි ආව අතහැරලා යන්න හොඳ නැහැ. අපි ආවත් එක ගිහිල්ලා තමයි අපි අපේ තරගය අවසන් කරන්නේ. නැත්නම් අපි කරපු වැඩේ කරන්නේ ආවට බැරුවොත් අපි ආවත් එක ගිහින් දැන් පන්තියේදී තේමයි. ඒ වගේ පුතාලා කොහොම ආදර්ශමත් දෙයක් තමයි මෙහි ඉගෙන ගත්තේ. මොකද්ද? අපි හැමෝම දිනන්න ඕනේ නේද? කෙනෙක් අතහැරලා අපි ගිහින් දිනලා වැඩක් නැහැ. එහෙනම් අපි හැමෝම දිනන්න නම් අපි හැමෝම එකමුතු වෙන්න ඕනේ. හොඳයි පුතේ. ඊළඟට ඔයාලගේ සිංහල වැඩ පොතේ මෙන්න මේ පිටු අංක 13 හැමෝම දිනු කියන මෙන්න මේ අභ්‍යාසයට යොමු වෙමු. හොඳයි. පාඩම කියවා පිළිතුරු සපයන්න. දැන් අපි පාඩම කියවුවා. දැන් අපි බලමු මොනවද මේකින් අහලා තියෙන ප්‍රශ්න. පාසලේ පැවැත්වු උත්සවය කුමක්ද? පාසලේ පැවැත්වු උත්සවය කුමක්ද? මොකද පාසලේ තිබෙන උත්සවය? දෙක ශ්‍රේණියේ ශිෂ්‍යයන්ගේ මොකද තිබුණේ? ක්‍රීඩා උත්සවය නේද? දෙක ශ්‍රේණිය නෙමෙයි. ශිෂ්‍යයන්ගේ පාසලේ තිබුණ ක්‍රීඩා උත්සවය. ඒකේ දෙක ශ්‍රේණියේ තරගය තමයි තිබුණේ. එහෙනම් පාසලේ පැවැත්වු උත්සවය මොකද? ක්‍රීඩා උත්සවය. පාසලේ ක්‍රීඩා උත්සවය. දිවිමේ තරගයට සහභාගී වූයේ කුමන ශ්‍රේණියේ සිසුන්ද?
ශ්‍රේණියක දිවිමේ තරණයට සහභාගී වූයේ කුමන ශ්‍රේණියේ සිසුන්ද? කීවෙනි ශ්‍රේණියේ සිසුන්ද පුතේ? දෙක ශ්‍රේණියේ. දෙක ශ්‍රේණියේ ශිෂ්‍යයන් තමයි සහභාගී වුනේ. හොඳයි. ඊළඟට යමු. දිවිමේ තරණයට සහභාගී වූ අය නම් කරන්න. කවුද මේ දිවිමේ තරණයට ගියේ? දිවිමේ තරණයට සහභාගී වූ අය නම් කරන්න. කවුද? තරණ මතකද කවුද හිටියේ? නිපුන් හිටියා. මනුක හිටියා. මාධවන් හිටියා. රෂීඩ්, සංජය, ටිරෝන් මෙන්න මේගොල්ලෝ තමයි සහභාගී වෙන්නේ. නැවත පාරක් කියමු. මනුක, රෂීඩ්, සංජය, නිපුන්, මාධවන් සහ ටිරෝන් මෙන්න මේගොල්ලෝ යාළු කට්ටිය තමයි තරගයේ සහභාගී වුනේ. හොඳයි පුතේ. ඊළඟ ප්‍රශ්නේ, ඒ කියන්නේ පිටු අංක 14 මොකද තියෙන්නේ? පුංචි පුනරීක්ෂණ අභ්‍යාසයක්. මහා ප්‍රාණ අක්ෂර සහිත වචන පාඩමින් තෝරා ලියන්න. පුතාල මහා ප්‍රාණ අක්ෂර තියෙන වචන හොයන්න ඕනේ කොහෙන්ද? අපි මේ අද ඉගෙන ගත්ත 5 වෙනි පාඩමේ. මෙන්න මේ පාඩමෙන් තමයි මේ පාඩමේ විතරයි. මහා ප්‍රාණ අක්ෂර සහිත වචන. වචන හතරක් හොයලා ලියන්න. එක පුතාලට පුළුවන් කරන්න. ඊළඟට ඇලපිල්ල. පුතාලට මතකයිද අපි ඇලපිල්ල ඉගෙන ගත්තා? ඇලපිල්ල සහිත වචන පාඩමෙන් තෝරා ලියන්න. එනම් අපි පිල්ලකුත් මෙතනදී මතක් කරගත්තා. අක්ෂරේකුත් මතක් කරගත්තා. ඇලපිල්ල සහිත වචන. ඇලපිල්ල තියෙන වචන හයක් හොයලා මේ පාඩමෙන් හොයලා ලියන්න ඕනේ. හොඳයි පුතේ. එහෙනම් අද දවසට පුතාලගේ සිංහල මවමස පාඩමේ ටීචර් සමගෙන යනවා. තවත් දවසක මේ විදිහටම තවත් පාඩමකින් එකතු වෙන බලාපොරොත්තුෙන් ඔයාලගෙන් සමගෙන යනවා. අයිබුවන්, සුබ දවසක්. Just in time.